तर आपण क्वेश्चन नंबर 1 ने गिना डिस्कस करो. Question number 1, Saturn Limited. Saturn Limited uses a stand costing system and produces two products, Bravo and Brasso. The stand cost part of the product Bravo is given below. හරි. එතකොට cost component එක අපිට දීලා තියෙන direct material, direct labor, variable overhead, fixed overhead. ඊට පස්සේ අපිට දීලා තියෙනවා දැන් material නම් කිලෝ 3ක් ගන්නවා රුපියල් 120 ගානේ. ඊට පස්සේ direct labor නම් 4ක් ගන්නවා පැයකට 65 ගානේ. ඊට පස්සේ variable overhead ලේබාව එක රුපියල් 22 ගානේ ගන්නවා. fixed overhead එක ලේබාව එක රුපියල් 15යිලු. මොනවද මේ ඔක්කොම තියෙන්නේ? ස්ටෑන්ඩඩ් data. හරිද? මේ ඔක්කොම ස්ටෑන්ඩඩ් data. මේක ඉස්සලා වෙන් කරගන්න ඕනේ. නැත්තම් මේ ගාන පැටලෙනවා. මේ ඔක්කොම ස්ටෑන්ඩඩ් data. ඒක පළවෙනි දිල තියෙනවා actual data නේ. මේක actual data. තොරම පැටලව ගත්තොත් මේ ගාන වැරදිනා. ඒකින්ද මුලින් මෙහෙම වෙන් කරගන්න. එතකොට direct material අපිට මෙහෙම cost එක දීලා තිබ්බා. labor, variable overhead, fixed overhead අපිට දීලා තිබ්බා. ඊට පස්සේ කියනවා the budgeted production for the month of December 2022 was 25,000 not 25,000 unit. යන බජට් කරලා තිබ්බා. budgeted fixed overhead බජට් කරන fixed overhead එක 6,40,000යිලු. හරි. එතකොට මේ ටික අපිට දීලා තියෙන actual data. එයාලා ඇත්තටම material අරන් තියෙනවා 1,75ක කිලෝ. ඒ කියන්නේ කිලෝ 60,000 කියලා අරන් තියෙනවලු. actual production 23,500යිලු. නමුත් ටාගට් කරලා තින්නේ 25,000. ඊට පස්සේ labor cost එක 18,40යිලු. පැය ලක්ෂයලු. ඊට පස්සේ variable overhead cost එක 6,35යිලු. ඊට පස්සේ fixed overhead cost එක 4,40යිලු. නමුත් මෙතන බජට් කරන fixed overhead එක යාලා 6,40කට. හරි. එතකොට මේ අහන්නේ මොකද? direct material price variance එක අහන්න ඉස්සල්ලාම. direct material price variance එක කියන්නේ මම කියවන මෙතන ෆෝමියුලා පච්චි කරන්නේ නැහැ කියලා. මේක ලේසියෙන්ම ගන්න පුළුවන් කියලා කොහොමද ගන්නෙ? material price variance එක කියන්නේ අපි ඒ බජට් කරපු ගානට වඩා බජට් කරපු ගානයි මේ දැන් පාවිච්චි කරන දැන් ඇත්තටම අපි ගත්ත ප්‍රමාණය අතර ප්‍රයිස් එක මොකක් හරි වෙනස් එකක් තියෙනවා. ඒ කියන්නේ බජට් කරලා දෙන රුපියල් 20ට නම් අපි දැන් ගත්තේ ඇත්තටම කීයද? ඔන්න ඕක තමයි බලන්නේ. හරි කිලෝ ගාන කී වුණත් විතර කන්සිඩර් කරන්න කලින් කිව්වනේ මේක ෆ්ලෙක්ස් කරගන්න ඕනේ. එතකොට මොකද ෆ්ලෙක්ස් කරනවා කියන්නේ? අපි ගන්න විතර ඇක්චුවල් ඩේටා හරිද? ඒක ඔයා කරන්ට් ඩේටාත් එක්ක කම්පෙයාර් කරන්න ගියොත් ඒක ගාන වැරදි. එතකොට අපි දැන් ගන්න ඕනේ කොච්චර වේරියන්ස් එකක් අපි එක්ස්පෙක්ට් කරපු ගානට වෙලා දිලා කොහොමද ගන්නෙ? ඉතින් මුලින්ම අපි ගන්නවා ස්ටෑන්ඩඩ්. ස්ටෑන්ඩඩ් එක මොකක්ද මේ? මේ ස්ටෑන්ඩඩ් එක තමයි මෙයාට ටාගට් දෙන කීයක් ගන්නද? ඉතින් මැටීරියල් කිලෝ එක රුපියල් 120 ගාන ගන්න. හරි. ඒක කිලෝ ගන්න මේ ටාගට් කරලා දෙන 120 ගාන. දැන් ටාගට් කරලා දෙන කිලෝ එක 120 ගානේ. ඇත්තටම කිලෝ කීයක් අරන්ද? ඇත්තටම යාල කිලෝ අරන් තියෙනවා. කිලෝ 60 දාන්නේ.
හරි. එතකොට අපි expected cost එක කීයක් කරනවද? මේකෙන් වෙන්නේ නෝනේ. ඒ මොකද වෙන්නේ? හරි. එතකොට අපිට මෙන්න මේ ගාන ගත්තා. ඒක හරිද? ඒ කියන්නේ ස්ටෑන්ඩඩ් කොස්ට් එක T බලාවොත් කිලෝ 60 හරිනම් මෙච්චරක් වෙන්න ඕන. හරිද? ඊට පස්සේ බලන්න ඇක්චුවල් කොස්ට් එක කියලා. ඇක්චුවල් කොස්ට් එක අපිට එනවා කීයද? ලක්ෂ 75 නේ. මෙතින්. හරි. તો මේ දෙක අතර වෙනසක් තියෙනවද? අපි කන්නේ හිතන් හිටියේ ලක්ෂ 72කට එනකොට ඇත්තටම ලක්ෂ 75ක් ගිහලා තියෙනවා. ඒ දෙක අතර වෙනස මොකද්ද? ඔතන වේරියන්ස් එක. ඒ කියන්නේ මොකද්ද? ලක්ෂ 3ක් ඇඩ්වර්ස් නේ. ප්‍රයිස් වේරියන්ස් එක කියන්නේ අපි ගන්න හිතන් හිටියා 120ට උනාට අපිට ගන්නලා තියෙන ඊට වඩා වැඩි ගාණකට. ඒතොර අපි බරතන හැම වෙලේම බලන්නේ කිලෝ 67 තමයි ගන්න තියෙන්නේ. හරිද? බජට් කරපු ගාන නෙමෙයි. ඇත්තටම අරන් තියෙන ගාන තමයි මේක බලන්නේ. හරිද? ඒතොර ලක්ෂ 3ක් මේක ඇඩ්වර්ස්. ඇඩ්වර්ස්. ඉතින් ඒකනේ ප්‍රයිස් වේරියන්ස් එක කියලා කතා කරන්නේ. හරි. මේක පැහැදිලි කියලා. මෙතන ෆෝමියුලා ඕනේ. මේක මම දීලා ගත්තා. ෆෝමියුලා ඕනේ. ඊට පස්සේ තියෙනවා detect material usage variance. එතකොට ඔය කොහොමද ගන්න මෙතන? ඔයාලා ගන්න පුළුවන්. expected usage එක. මේ ඉස්සලම කියන්නේ මෙතන කලින් බැලුවේ මොකද්ද? කලින් බැලුවේ අපි price variance එකනේ. price variance එකකින් අපි අත්තරම ගත්ත ප්‍රමාණෙත් එක්ක කොච්චර price එක වෙනසක් තිබ්බද? දැන් මෙතනදී කතා කරන්නේ මොකද්ද? මෙතනදී කතා කරන්නේ usage එක. ඒ කියන්නේ අර ගන්න ඵලදායීතාවයනේ. කොච්චර use කරලාද අපි කියලා මේ speaker production එකට. හරිද? එතකොට අපි බලන්න ඕනේ කොහොමද මේක වෙනස් වෙලා තියෙන්නේ. direct metal usage variance එක. මොකද usage එක වෙනස් වෙන්නේ? ඒතර ඔයාලා ගන්න පුළුවන්. අපි කොච්චරක් මැටීරියල් යූස් කරන්න බලාපොරොත්තු වෙනවද කොහොමද යුනිට් ප්‍රමාණය හදන්නේ. ඉතින් ඒකනේ සරලවම ගන්න. මේ යුනිට් ප්‍රමාණය හදන්න අපිට කොච්චරක් එක්ස්පෙක්ට් කරන්න ඕනද direct materials කොහොමද ගන්නෙ? ගන්න මොකක් එක්කද? ඔයා හැම වෙලෙම ගන්නේ actual dataත් එක්ක. හරිද? මොකක්ද තියෙන්නේ? ඒතකොට actual production මෙයාලා ඇත්තට ප්‍රොඩියුස් කරලා තියන පැය 23500. 23500 ඒකක. හරිද? ඒකක 23500ම ප්‍රොඩියුස් කරලා තියෙනවා. එතකොට කොහොමද ගන්නේ? expected hours expected hours නෙමෙයි මේක. material expected usage expected usage එක කීයද එතකොට? කොහොමද ගන්නේ? ඔයා 3,500ක් තියෙනවා. ඉතරම හදලා ඊට පස්සේ කියනවා දැන් දීලා දෙනවා. ඒක යුනිට් එකකට පැය කොච්චරක් යනවද කියලා මෙතන දීලා දෙනවා නේ. සෝරි මම හැම වෙලේම පැය කියලා පැය නෙමෙයි. කොච්චර මැටීරියල් යනවද කියලා තියෙනවා මෙතන. හරිද? ඩිරෙක්ට් මැටීරියල් කිලෝ 3ලු. එකකට කිලෝ 3ක් යනවලු. එතකොට හරිනම් මෙන්න මේ යුනිට් ප්‍රමාණය හදාගන්න කිලෝග්‍රෑම් කීයක් ගිහින් තියෙන්න ඕනද? වැඩි කරන්න. හරි. හරිනම් කිලෝග්‍රෑම් 70 500ක් ගිහින් තියෙන්න ඕන. ඔක පැහැදිලිනේ. මෙතන යූසේජ් එක කියන අපි කතා කරන්නේ ඵලදායීතාවයනේ. එතකොට ඒක යුනිට් එකකට අපිට
කිලෝ 3ක් යයි කියලා අපි එක්ස්පෙක්ට් කරනවා. හරිද? එතකොට මෙතන අපි හැම වෙලේම ගන්න ඕනේ කලින් ගාන එකත් ඇක්චුවල් ගන්න. හරිද? අපි ඇත්තටම හදුව මෙන්න මේ ප්‍රොඩක්ෂන් එකට ස්ටෑන්ඩඩ් එක අනුව නම් කොච්චරක් ගිහින් තියෙන්න ඕනද? ඒක තමයි මෙතනින් බලන්නේ. හරිද? ඊට පස්සේ අපි දැනගන්න ඇක්චුවල් යූසේජ්. ඇක්චුවල් යූසේජ් එක කීයද? මේ තියෙන්නේ direct material purchase රුපියල් ලක්ෂ 70ක් කරන් තියෙනවා. කිලෝග්‍රෑම් කීයද? කිලෝග්‍රෑම් 60000ක් නේ. ඉතින් 60000 තමයි ඇත්තටම ගිහින් තියෙන්නේ. ආ. එතකොට මේ වේරියන්ස් එක මොකද්ද? මේකේ වේරියන්ස් එක අපි වෙන 10500ක්. ඒ කියන්නේ මොකද්ද මේ? 10500ක්. මේක ඇඩ්වර්ස්ද? ෆේවරබල්ද? ෆේවරබල් කියන්නේ වාසියක්. ඇඩ්වර්ස් කියන්නේ වාසියක්. එතකොට අපි එක්ස්පෙක්ට් කරලා තියෙනවා කිලෝ 70500ක් ඇයි කියලා. නමුත් අපිට ගිහින් තියෙන්නේ කිලෝ 60000යි. හරිද? ඒතකොට ගැප් එක කීයද? ගැප් එක කිලෝ 10500. දැන් වේරියන්ස් එක වල කිලෝ වලින් කියන්න බෑනේ. ඒක සමාන මෙෂර්මන්ට් එකක් තියෙන්නේ. එතකොට මොකද්ද අපි කරන්න ඕන? එතකොට මේක අපි මුදල්ලාගේ බඩපත් කර ගන්නවා. කොහොමද කරන්නේ? එතකොට අපිට දීලා තියෙනවා දිරෙන් මැටීරියල් එක කිලෝ එකක් කීය කියලාද? කිලෝ එක 120යිලු. ඔන්න ඔකෙන් ගුණ කරලා මෙන්න මේ ඉතුරු වෙච්ච කිලෝ ප්‍රමාණය වටිනාකම අපි හොයා ගන්නවා. හරිද? දැන් අපි දාගමු. ස්ටෑන්ඩඩ් කිලෝග්‍රෑම් කීයද? 120යි නේ. ඒක අපි දෙනවා. ආ. ඒකට අපි දෙනවා 12,60,000 නේ. ඉතින් මේක තමයි වේරියන්ස් එක. favorable variance. ආ. අපි එක්ස්පෙක්ට් කරා උගානට වඩා ඊට වාසියක් තියෙනවානේ. අපි එක්ස්පෙක්ට් කරා කිලෝග්‍රෑම් 7500යි කියලා. නමුත් ගෙන් දෙන්නේ කිලෝග්‍රෑම් 60,000යි. ඒකද එක 10,500යි. ඊට පස්සේ අපි මේ ඉතුරු වෙච්ච වාසිය ඉතුරු වෙච්ච කිලෝග්‍රෑම් ගන්න අපි ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකෙන් වැඩි කරනවා. ඒතකොට මත තියා ගන්න ඕනේ. ඇක්චුවල් ප්‍රයිස් එකෙන් නෙවෙයි වැඩි කරන්නේ. හරිද? මොකක් හරි ඉතුරුවක් තියෙනවා නම් අපි ඒක වැඩි කරන්නේ ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකෙන්. හරිද? ඊට පස්සේ ඊයරෝ තමයි වේරියන්ස් එක ගන්න. හරිද? ඒක හරි. ඊට පස්සේ අපිට කියනවා direct material cost variance එක හොයන්න. direct material cost variance එක හොයන්න. direct material cost variance එක කොහොමද හොයන්නේ? කලින් මොකද හොයාගත්තේ? direct material price variance එක හොයාගත්තා, usage variance එක හොයාගත්තා. හරිද? එතකොට දැන් ඕන එකක් direct material හෝ labor හෝ ඕන එකක්. එතකොට cost variance එක කියන්නේ මොකද? cost variance එක කියන්නේ මුළු බලපෑම. price එක වෙනස් වෙලා කොහොමද මුළු cost එක වෙනස් වුනේ? ඵලදායීතාවය වෙනස් වෙලා කොහොමද මුළු cost එක වෙනස් වෙන්නේ? ඔය දෙකේම අර එකතුව තමයි ගන්න. මෙහෙම හිතනවා මේක. ඕන දෙයක දැන් previous data වලින් කොහොමද actual data වෙනස් වෙන්න පුළුවන්? එක්කෝ අපි ගත්ත price එක අඩු වැඩි වෙන්න ඕන. හරිද? ඒකම වෙලා අපේ cost එක වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ තව මොකක්ද වෙන්න පුළුවන්? එක්කෝ අපේ වැඩ කරලා තියෙන පැය ගණන වෙනස් වෙලා ඒව වෙනස් වෙන්නත් පුළුවන්. නේ? එක්කෝ අපේ output එක දෙද්දී මොකක් හරි එතන issue එකක් වෙන්න පුළුවන්. එක්කෝ price එක මිලදී ගනිද්දී මොකක් හරි අවුලක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය දෙකෙන් තමයි මුළු cost එක වෙනස් වෙන්නේ. එතකොට මොකක්ද අපි කරන්නේ මෙතන? direct material price variance එක usage variance දෙකම එකට එකතු කරනවා. එතකොට අර මෙතන එන උත්තරේ. මේක හරි. එතකොට අපිට එනවා direct material cost variance එක 9,60,000. මොනවද මේ? favorable. මේක හැම වෙලේම ඔයා දාන්න ඕන. හරිද? favorable. හරි මෙතන F කියලා හරි දැම්මත් කමන්නේ. මේක දාන්න ඕන. මොකද variance එකක් හැම වෙලේම අපිට කියන්න බැරි කොහටද යන්නේ කියලා favorable වෙන්න පුළුවන් adverse වෙන්න. ඒකින්ද පැහැදිලිව මේක දාන්න ඕන.
ඊට පස්සේ අපෙන් අහනවා direct labor rate variance එක. direct labor rate variance. ආ ඒ කියන්නේ අර මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් එකේම අනිත් පැත්ත. හරිද? අපි ලේබර් කෙනෙක්ට කොච්චර ගෙවන්න කලින් එක්ස්පෙක්ට් කරාද? නමුත් අපි ඇත්තටම කීයද ගෙවුවේ? ওই දෙක අතර ગેප් එක තමයි අපි රේට් වේරියන්ස් එක කියලා ගන්න. ඒක කොහොමද ගන්නේ? ස්ටෑන්ඩඩ් රේට්. අපි කොච්චර බජට් කරාද? දැන් මෙතන තියෙනවා අපි ලේබර් අවර් එකට කීයක් ගෙවලා කිව්වද? ඩිරෙක්ට් ලේබර් අවර් එකට අපි ගෙවනවා රුපියල් 65. හරි. එහෙම ඇත්තටම බෑ කීයක් වැඩ කරලා දිනවද? ඇත්තටම බෑ ලක්ෂයලුනේ මේ තියෙන්නේ. ලේබර් කොස්ට් එක 1840 යලු ඇත්තටම බෑ ලක්ෂයයි. එතකොට ඇත්තටම මේක රුපියල් ලක්ෂය වැඩි කරන්න ඕන. කීයද? දැන් දීලා තියෙන්නේ 65 ගන්න. හ්ම්. හරි. එතකොට හරිනම් කොස්ට් එක මෙන්න මේ ගන්න ගිහින් තියෙන්න ඕන අපි පැය ලක්ෂයක් වැඩ කරපු හින්දා. හරි? නමුත් ඇක්චුවල් කියලා ගිහින් තියෙන්නේ. ඇක්චුවල් ගිහින් තියෙනවා 1840ක්. ඔව් ඔව්. ඔව්. එතකොට මෙතන ගන්න වේරියන්ස් එක. ඩිරෙක්ට් ලේබර් රේට් වේරියන්ස් එක පොඩ්ඩක් ආයෙ පාර චෙක් කරලා බලමු. මොකක්ද තියෙන්නේද? පැයකට 65යි. හරි. ඊට පස්සේ මොකක්ද දෙලා තියෙන්නේ? පැය වැඩ කරන ලක්ෂයක් නේ. හරි. ගත්ත හරිය නේද අපි? හරි. එතකොට තියෙනවා අපි මෙච්චර මේ ගානට අපි ටාගට් කරලා තියෙනවා. හැබැයි නමුත් අපිට ගිහින් තියෙන්නේ කීයද? මුලින්ම අපි අ, ලක්ෂ 65කට ටාගට් කරලා තියෙනවා. ඊළඟට අපිට ඇත්තම ගිහින් ලක්ෂ 14 ලක්ෂ 40000යි. ඊළඟට අපිට වාසියක් තියෙනවා 46 ලක්ෂ 60000ක්. හරිද? එතකොට මේක ලොකු වාසියක්. හරිද? මේක ಫೇವರಬಲ್ ಫೇವರಬಲ್. ඊට පස්සේ අපි අහනවා direct labor efficiency variance එක. direct labor efficiency variance. හරි. එතකොට direct labor efficiency variance මේ කොහොමද අපි ගන්නේ? sorry. direct labor rate variance එක කොහොමද ගන්නේ? එතකොට මොකක්ද අපි දැන් කලින් කරේ? කලින් අපි බැලුවේ material usage variance එක නේද? එතකොට මෙතනදී බලන්න ඕනේ. label කොච්චර use වෙලා තියෙනවද? කොහොමද ඒක බලන්නේ? එතකොට බලන්න මෙතන මොකද්ද කියලා තියෙන්නේ? direct labor. එතකොට පැය 4ක් යනවලු. එකක් හදන්න 4 hours into 65 යනවලු. හරිද? එතකොට පැය 4ක් යනවලු. actual output එක කියලා
සිතුන්දස් 500යි. ටෝටල් රික්වයර්මන්ට් එක ස්ටෑන්ඩඩ් රික්වයර්මන්ට් එක කීයද? ස්ටෑන්ඩඩ් රික්වයර්මන්ට් එක ඉතින් 20500ක් තියෙනවා. ඒකට පැය 4ක් යනවලු. ස්ටෑන්ඩඩ් රික්වයර්මන්ට් එක පැය 94000යිලු. හරිද? ඒක හරි. ඒකට අපි ඇත්තට පැය ගියක් පාවිච්චි කරලා තියෙනවා. මේ තියෙන්නේ ඇත්තට පැය ලක්ෂයක්. actual usage actual hours කීයද? ලක්ෂය. ඒතකොට මොකද්ද මේ වෙලා තියෙන්නේ? අපි ඇත්තටම හිතන් ඉඳේ පැය 94000ක් කියයි කියලා. මෙන්න මේ කරපු actual output එකට. නමුත් ලක්ෂය ගිහින් තියෙන්නේ. ලක්ෂයක් ගිහිලා නේ. කියන්නේ පැය 6000ක් වැඩි එන්නේ. පැය 6000 මොකද්ද මේ? ඇඩ්‍රස්. මේක මෙහෙම තිබ්බම හරියද? නෑ නෑ. මේක හැම වෙලෙම උදේට මම තියාගන්න මේ රුපියල් වල හරවන්න ඕන හරිද? එතකොට කොහොමද ඒක හරවන්නේ? පැයකට කීයද? 65යි. ස්ටෑන්ඩඩ් රේට්. මේක වැඩි කරන්න. එතකොට අපි එනවා 3,90,000ක් ඇඩ්වර්ස්. ඇඩ්වර්ස්. හරි. ඒකත් හරියට. ඊට පස්සේ මොකක්ද දාන්නේ? ඩිරෙක්ට් ලෙවල් කොස්ට් වේරියන්ස් එක. ඩිරෙක්ට් ලේබර් කොස්ට් වේරියන්ස්. මෙන්න මේ ලේබර් කොස්ට් එක සමස්තය වශයෙන් කොහොමද වෙනස් වුනේ කියලා තමයි මෙතනදී බලන්නේ. එතකොට ප්‍රයිස් එකෙන්ද අපි ගෙවපු ගානින්ද කොච්චර වෙනස් වුණාද? අපි අවුට්පුට් එකට ඇත්තටම පාවිච්චි වෙච්ච පැය ගානින්ද කොච්චර වෙනස් වුණාද කියන දෙක එකතු කරලා මෙතන අපි ගන්න ඕනේ. එතකොට තමයි මෙතන එකතු කරන්නේ ඩිරෙක්ට් ලේබර් රේට් වේරියන්ස් එක, ඩිරෙක්ට් ලේබර් එෆිෂියන්සි වේරියන්ස් එක. කීයක් දෙන්නේ? පිටාව ඩිරෙක්ට් ලේබර් රේට් වේරියන්ස් එක කීයද? 46,60,000ක් favorable ආවා. හරි. ඊට පස්සේ ඒකට එකතු කරන්න මේ ඇඩ්වර්ස් වේරියන්ස් එක. ආවේ මොකද්ද? efficiency variance එක. මෙතන නැත් කරා. તો ප්ලස් ટુ මයිනස් කැපිලා යනවනේ ටික. එතකොට අපිට එනවා 4,27,000 මොකද්ද මේ? සෝරි. 32,70,000 මොකද්ද මේ? ඇඩ්වර්ස් ද favorable ද? නෙක්ස්ට් එක කැපිලා ගියාද? ඉතින් මෙතන ඉතුරු වෙන්නේ favorable. අනිවාර්යෙන් favorable ඇඩ්වර්ස් කියන එක දාන්න ඕන. හරිද? නැත්තම් වැරදි. ඉතින් මේ වලින් ප්‍රශ්න අපි කතා කරා ඉතාම ලේසි ප්‍රශ්නයක් ඒක. අපිට දෙන්න තියෙන පාස් පේපර්ස් තුනෙන් තියෙන ලේසිම ප්‍රශ්න තමයි මේක. හරිද? ඒතකොට දැන් අපි යන් ඊළඟට දෙවෙනි ගානට. Question number 2, Crystal Apparels. Crystal Apparels Private Limited produces premium quality hats which require two different materials. මොකද ඒසප් පේනවනේ මේකේ මැටීරියල් දෙකක් තියෙනවා. කලින් තිබ්බ එකයි. Fleece fabric material X and inner lining material Y. The company has been operating efficiently and emphasizes the strong cost control. The management team aims to analyze the variances between the budgeted and actual cost for May 2025. The product requires a single operation, and the standard cost for the operation is. The management team aims to analyze the variances between the budgeted
and actual cost for May 2025. The product requires a single operation, and the cost for this operation is presented in the following standard cost card. The standard cost card for the product is given below. මේතොර බලන්න පුළුවන් මෙතන කොහොමද x එකකින් මීටර 2.5 කෝල්ලු 1 මීටර 180යි. හරිද? මේ මොනවද? ස්ටෑන්ඩඩ් හරි. ඊට y කියනවා y 1 මීටර රුපියල් 120යි. direct labor එකකට පැයකමාරක් කෝල්ලු පැයකට රුපියල් 60 ගානේ. is a variable overhead. එක ලේබර් එක රුපියල් 30 ගානේ යනවලු පැයකමාරක් කෝල්ලු එකකට. ඊට පස්සේ අපිට යනවා ස්ටෑන්ඩඩ් variable cost එක. right? ඊට පස්සේ යනවා ස්ටෑන්ඩඩ් contribution එක. contribution කියන්නේ මොකද්ද? sales price එකෙන් variable cost එක අඩු කරාම එන ගානනේ. ඊට පස්සේ අපිට දීලා තියෙනවා standard selling price එකනේ. right. just given the company plans to produce 6,000 units hats in May 2025. The budgeted cost based on the standard cost card are as follows. දැන් මෙතන අපිට දීප මේ standard data ඊළඟට අපිට දීලා තියෙනවා budget එක. මොකද්ද budget එක? budget එක දෙන unit 6000කට unit එක දැන් 200 විකුණන්නේ. එතකොට මේ ගන්න දිනවා. ඊළඟ material x 15000ක් කියලා y 6000ක් කියලා මේ cost එක දීලා තියෙනවා. labor පැය 9000ක් කියලා පැයකට 60 ගානේ. variable overhead පැය 9000ක් කියලා රුපියල් 30ක් තුල ඉරිත් labor එකකට එක විදිහට යනවා. budget contribution එක අපිට මෙතන යනවා තියෙනවා. ඊපස්සේ යනවා fixed overhead. ඊපස්සේ යනවා budget profit එක. ඊට පස්සේ අපිට දෙලා තියෙන actual results මුලින්ම මොකද විදුනේ? මේ තියෙන budget එකනේ. එක budget. ඊට පස්සේ තියෙනවා actual. මෙතනදී මොකද වෙලා තියෙන්නේ මේ? ඉතින් 5700 විකුණලා තියෙන්නේ. එහෙනම් බජට් එක කීයටද? 6000කට. ඒ විකුණලා තියෙන 1220 ගානට. බජට් කරලා තියෙන කීයටද? 1200ට. එතන ওই දෙක ඕක තමයි වේරියන්ස් වෙනානේ. අතරින් මාර්ජින් එකයි වොලියුම් එකයි දෙකම මත වෙනස් වෙලා තමයි මේ ගිණුනේ වෙන්නේ ටෝටල් රෙවෙනියු එක. ඒක තියනවාදී ටෝටල් රෙවෙනියු අපි ගන්නේ පීඩ කියුවේ ප්‍රයිස් ඉන්ටු ක්වොන්ටිටි නේ. එතකොට ප්‍රයිස් ක්වොන්ටිටි ඔය දෙක වෙනස් වෙන පුළුවන්. දෙක වෙනස් වීමක් තමයි ටෝටල් රෙවෙනියු එක තියෙන්නේ. දැන් මෙතන අපිට දීලා තියෙන ඇක්චුවල් රිසල්ට් එක 10400ක් ගියාලු, y 5600ක් ගියාලු, ලේබර් මෙච්චරක් ගියාලු. එහෙම දීලා තියෙන. හරිද? මොකක්ද අපෙන් අහන්නේ? ඉතින් මැටීරියල් price variance. Direct material price variance. Direct material price variance. දැන් මෙතන මැටීරියල් වර්ග වල දෙක තිබ්බනේ. ඉතින් මේක වෙන වෙන ඔයාලා එකතු කරන්න ඕන. හරිද? දෙක මේක පාරේ හදන්න බෑනේ. එකකින්ද එකක් හොයාගෙන ඉන්නවනේ ඉස්සෙල්ලා. හරිද? කොහොමද හොයන්නේ? price variance. ඒතර අපි මේ මොකද්ද කරේ? ඉස්සෙල්ලා අපි මෙන්න මැටීරියල් x එකට. මැටීරියල් x එකට. What's the standard? Standard. එක මැටීරියල් x එකක් කීයද කියලා අපි බජට් කරේ. 180 කියන්නේ එතනක් තියෙනවා මේ. එතනක් තියෙනවා මේ බජට් එකේ. ඒ බජට් එක අනුව නම් අපිට කම්මීටර 180ක් වෙන්න ඕනේ x එකක්. එහෙනම් මීටර කීයක් යන්න ඕනද අපිට? බජට් එක අනුව 180 ප්‍රයිස් එක. නමුත් ඇත්තටම කීයක් ගිහින් තියෙනවද අපිට? මීටර 13400යි. හරි. අර හැම වෙලෙම අර ප්‍රින්සිපල් එක ඔලුවේ තියාගන්න ෆ්ලේක ෆ්ලෙක්ස් වෙන්න ඕන හැම වෙලෙම. ෆ්ලෙක්ස් වෙනවා කියන්නේ හැම වෙලෙම අපි ඇක්චුවල් ලේවල් තමයි ගලපන්නේ. හරිද? ප්‍රයිස් එක අපි ගන්න ස්ටෑන්ඩඩ්. හරිද? ඒ ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක මත කොච්චරක් අපි ඇක්චුවල් එක්ස්පෙන්ස් එක තියෙන්න ඕනද අපි පර්චේස් කරපු ප්‍රමාණය සාපේක්ෂව. හරි? ඒක 13400.
හරිනම් මෙන්න මේ ගාන අපිට වීඩියෝ එකකට ගිහින් දෙන්න ඕනේ. එතකොට මොනවාද ඇක්චුවල් එක කියලා තියෙන්නේ? ඇක්චුවල් එක කීයද? ඉතින් ඇක්චුවල් එකට මේ තියෙන්නේ මෙතන තියෙනවා 22,78,000ක් නේ. ඉතින් 22,78,000යි. හරි. ඉතින් ගන්න වේරියන්ස් එක. ආ 1,34,000යි. එතකොට අපි හිතන අපේ බජට් එක අනුව නම් මේ ඇත්තටම ගත්ත ප්‍රමාණයට 24,12,000 ගිහින් තියෙන්න ඕන. ඒ උනාට ඇත්තටම ගිහින් තියෙන කීයද? 22,78,000. එතකොට අපිට කීය වාසියද? 1,34,000ක් වාසියනේ. ඊට මිතුරුවට මෙන්න පේවරම. හරි. ඔය මැටීරියල් X එකට. ඊට අපි ගන්න මැටීරියල් Y එකට. මැටීරියල් Y. ඒක ස්ටෑන්ඩඩ් එක කොහොමද ගිහින් තියෙන්නේ? ඒක ස්ටෑන්ඩඩ් එක අපිට තියෙන්නේ කීයද? ඒක ස්ටෑන්ඩඩ් අපිට දීලා තියෙනවා 120යි මෙතනක් තියෙනවා මේ. කොස් කාඩ් එකේ තියෙනවා. බජට් එකේ තියෙනවානේ. හරිනේ. 120යි. මෙන්න මේ ස්ටෑන්ඩඩ් එක 120. වැඩි වෙනවනේ කීයද? ඇක්චුවල් එක යන මතකයිනේ. ඇක්චුවල් එක කීයද? 5,800යි. හරි. ඇක්චුවල් එක කීයද? ඇක්චුවල් රිසල්ට් එක කීයද? 4,25,000යි. වේරියන්ස් එක කීයද එන්නේ? 29 මොනවද මේ? ඇඩ්වර්ස් නේ. ඒ කියන්නේ අපි හිතන් හිටියා බජට් ප්‍රයිස් එක අනුව ඇක්චුවල් ක්වොන්ටිටි එක ගන්න 6,90,000ක් යයි කියලා. එතකොට ඇත්තටම මොනවද කියන්නේ කියලා? ඇත්තටම 7,25ක් ගිහිල්ලා. 29,000ක් ඇඩ්වර්ස් ගිහිල්ලා නේ. හ්ම්. දැන් මේක මෙහෙම දීපුවා හරියද? හරියන්නේ නැහැ නේ. අපි ගන්න ඩිලේ මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් එක නෑනේ. එතකොට මේ දෙකම එකතු කරන්න ඕන. මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් එක හද්දි එකක විතරක් වෙන විදිහට හරියන්නේ නැහැ නේ. ඒකට දෙකම එකතු කරන්න. හරි. ඩිලේ මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් සමානයි. හරි. 1,50,000. පේවරබල්. හරි. එතකොට ඒක හරියට. I'm working dig material usage variance. DM usage variance. මේකත් එහෙමයි අපි x and y වෙනම හොයලා තමයි එකතු කරන්නේ. Material x පුරුදු විදිහට අපි ගන්න ඕනේ ස්ටෑන්ඩඩ් එක. ඊට actual variance එක. Material x එකේ ස්ටෑන්ඩඩ් එක කීයද? Material x එකේ ස්ටෑන්ඩඩ් එක කීයද? කොච්චර මැටීරියල් ඕනද කියලා අපි ගන්නෙ. අපි කියනවා x එකට මීටර කීයද? 15,000 ඕන කියලා මෙතන තියෙනවා. හරිද? එතකොට 15,000 ඕන කියලා තියෙනවා. සේල්ස් කීයක් ගිහින් දිනවද? සේල්ස් ලක්ෂ සෝරි 6,000කට තමයි මේ බජට් එක දාලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඔයා මෙතන බැලුවොත් ඇක්චුවල් කීයද ගිහින් තියෙනවද? ඇක්චුවල් යුනිට් 5,700යි. දා 220 ගන්න. හරිද? එතකොට කොහොමද ගන්නෙ? මෙතන ඔයා උඩට අවිලබල් තව තියෙනවා.
එකකට x කොච්චරක් ඕනද? x මීටර 2.5ක් ඕනනේ. y y 1 මීටරයක් ඕන. දැන් මේ දක්වලා ගන්න x එක ගැනනේ. එතකොට එකකට මීටර 2.5ක් ඕනනේ. අපි ස්ටෑන්ඩඩ් එක ගත්තා එකකට මීටර 2.5යි. එහෙම ඇත්තට මිනිත් කීයක් විකුණලා දිනවද? බජට් ප්‍රමාණය නෙමෙයි. බජට් දෙන්න 6000නේ. බජට් එක නෙමෙයි ඇක්චුවල් එක ගන්න. 5700යි. හරිනම් අපි මේ සේල් කරපු ප්‍රමාණයට අපිට මැටීරියල් එක්ස් කිලෝග්‍රෑම් කීයක් සෝරි මීටර නේ මෙතන තියෙන්නේ. මීටර කොච්චරක් ඕනද? මීටර 17250ක් ඕන. හරි. ඇක්චුවල් කීයද? ඇක්චුවල් මීටර 13400 අපිට ගිහින් තියෙන්නේ මේ තියෙන්නේ. 13400. හරි. එතකොට මීටර 850ක් නේ. මීටර 850ක් අපි මොනවා කරන්නේ? තුරු කරා. මීටර 850 ෆේවරබල් නේ. 850 ෆේවරබල් වල මේ මීටර විතර තියන්න බෑනේ. ඊට පස්සේ අපි දාගන්න ස්ටෑන්ඩ් ප්‍රයිස් එක. ස්ටෑන්ඩ් ප්‍රයිස් එක කීයද? බජට් කරේ කීයද? මීටරයක් 180 ගන්න. හරි 1,53,000ක් වාට එනවා. ඒක ෆේවරබල් නේ. හරි ඊට පස්සේ අපි යමු මැටීරියල් Y එකට. මැටීරියල් Y. දැන් මැටීරියල් Y බැලුවොත් එකකට මීටරයක් ඕනනේ. එකකට මීටරයක් ඕන. යුනිට් කීයක් හදලා? යුනිට් අපි හදලා තියෙනවා 5700. දැන් මේ ස්ටෑන්ඩඩ් රික්වයර්මන්ට් එක 5700යි. අපි ඇක්චුවල් කීයද? ඇක්චුවල් 5800ක් ගිහින් තියෙනවා අපි. ආ මීටර් 100 මොනවා වෙලාද? මීටර් 100 වැඩිපුර ගිහිල්ලා කියන්නේ ඇඩ්වර්ස්. ඇඩ්වර්ස්. මේක මෙහෙම තිබ්බම හරියද නෑනේ. රුපියල් ගණන් හරව ගන්න ඕනේ මතකයිනේ. ඒතර කීයද ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක? 120යි. හරි 12000ක් ඇඩ්වර්ස්. දැන් ටෝටල් ඉම්පැක්ට් එක ගන්න ඉරෙන් මැටීරියල් යූසේජ් එක කීයද එතකොට? ඉරෙන් මැටීරියල් යූසේජ් වේරියස් එක අපි දෙනවා 1,65,000ක්. ෆේවරබල්. හරි. එතනදී මට ෆෝමියුලා ඕනද? නෑනේ. අයිඩියා එක විතරයි උඩ දා ගන්න ඕනේ. ෆෝමියුලා ඕනේ නැහැ. ෆෝමියුලා පටලවා ගත්තොත් එයාට එන ගානක් වැරදිලා. ඊට පස්සේ තියෙනවා ඩිරෙක්ට් මැටීරියල් කොස්ට් වේරියන්ස් එක. ඉතින් මේ දෙක එකතු කරන්න. ප්‍රයිස් වේරියන්ස් එක හොයාගත්තා. ඊට පස්සේ efficiency වේරියන්ස් එක හොයා පස්සේ sorry usage වේරියන්ස් එක හොයාගත්තා. ඉතින් මේ දෙක එකතු තමයි අපි කියන්නේ මොකද්ද? ඩිරෙක්ට් මැටීරියල් කොස්ට් වේරියන්ස්. කොස්ට් වේරියන්ස් එක කීයද එතකොට? එතකොට අපි දෙනවා ප්‍රයිස් වේරියන්ස් එක කීයක් තියෙනවද? 1,50,000 favorable plus usage variance එක කීයද? 1,65,000 favorable.
එතකොට අපිට නේද 2,70,000 favorable. ආ එතන ඔයාලට තේරුණා කියලා. ඊට පස්සේ තියෙනවා direct labor rate variance. direct labor rate variance. material price variance එක වගේ labor එක ඉවර ගන්න කොච්චර වෙනස් වුණාද? වචන විතර වෙනස් වෙන්නේ. ඒකට ස්ටෑන්ඩඩ් නම් කොච්චර තියෙන්න ඕනද? ස්ටෑන්ඩඩ් නම් එක පැයකට කීයක් ගෙවලා තියෙන්න ඕනද අපි? අපි 60ක් ගෙවන්න ඕනලු. එහෙන් පැය කීයක් ඇත්තට වැඩ කළාද? 8,600ක්. හරි. ඇක්චුවල් එල්ලේ කීයද? 4,73,000යි. වේරියන්ස් එක කීයද? වේරියන්ස් එක 43,000 මොකද්ද ෆේවරබල් නේ? 1,10,000 කියලා හිතුවා. 4,73 ඇත්තටම ගින් තියෙන්නේ. ඒතකොට වේරියබල් වේරියන්ස් එක කීයද? 43,000 ෆේවරබල් නේ? හැන්නේ. just it. Directly efficiency variance. DL efficiency variance. මෙයාලා කොච්චර කාර්යක්ෂමද කියලා මෙතනින් බලන්නේ. ස්ටෑන්ඩඩ් එක අනුව කීයක් අරන් තියෙනවද මෙන්න මේ අවුට්පුට් එක හදන්න? ස්ටෑන්ඩඩ් covers theorem become filling. ස්ටෑන්ඩඩ් එක අනුව නම් මෙයාලා එකකට ගන්න කීයක්ද? ඔව්. පැය 1.5 නේ. ඒකතකොට actual output එක කීයද? 5,700 නේ. හරි. එතකොට වෙනවා 8,550 මොනවද මේ පැය? හරි. actual hours කීයද? actual hours ගන්න 8,600 නේ. ඉතින් වේරියන්ස් එක කීයද? පැය 50 මොකද වෙලද? පැය 50 මෙයාලා වැඩියෙන් අරන්නේ. ඒක වැඩියෙන් ගත්ත එකේ අලාවේ බලන්න බෑ. කීයද? පැයකට අපේ ස්ටෑන්ඩඩ් ගන්න. රුපියල් 30යි. සෝරි රුපියල් 60යි මෙතින්. ඩික්ලේබ් එක රුපියල් 60යි. ස්ටෑන්ඩඩ් ස්ටෑන්ඩඩ් රේට් එක කීයද? 30යි නේ. සෝරි 60යි 60යි. හරි. එතකොට වේරියන්ස් එක ගන්න මෙතනින්. වේරියන්ස් ආ වේරියන්ස් එක රුපියල් 3,000ම ගාලා තියෙන්නේ. 3,000ක් ඇඩ්වර්ස්. ඊට පස්සේ මොකක්ද දාන්නේ? Variable overhead expenditure variance. Variable overhead expenditure variance. ඒ කියන්නේ මොකද්ද? අපි බජට් කරපු එකකට එක යුනිට් එකකට යනවා කියලා අපි දැන් හිතුව variable overhead එක කොහොමද අපි actual output එකත් එක්ක වෙනස් වෙන්නේ කියන මෙතනින් බලන්නේ. variable overhead expenditure variance එක. ඒක ගන්න පුළුවන් මෙතන බලන්න. මොකක්ද කියලා කියන්නේ variable overhead එක ගැන.
පැය 9,000 at rupees at 30 rupees per direct labor hour. එක direct labor පැයකට රුපියල් 30යිලු ගන්න. හරිද? මෙතන දීලා තියෙනවා නෙමෙයි. හරි. එතකොට අපි දැන් අර price variance එක ඔය නම් මෙතන කරන්න තියෙන්නේ. හරිද? standard එක ඔයාලා standard. standard එක කොහොමද හරිනේ? මෙතන දීලා තියෙන එක direct labor hour එකකට රුපියල් 30යිලු. ඊට පස්සේ බලන්න ඇත්තටම direct labor hours කොච්චර වැඩ කළාද කියලා. actual data වල තියෙන්නේ. හ්ම්. 8,600. ඊට පස්සේ actual cost එක නේ. කීයද 2,55,000 නේ. මෙතන අපිට නා favorable variance තියෙනවා. ඊට පස්සේ අපිට බලන්න තියෙන්නේ variable overhead efficiency variance. efficiency variance. ඒක කොහොමද බලන්නේ? variable overhead එකමාරයිලු sorry එකමාරක් දීලා තිනවා එක ප්‍රොඩක්ට් එකකට එකමාරයිලු direct labor hours ඕනේ. හරිද? ඊට පස්සේ මම ප්‍රොඩක්ට් කීයක් හදලා තියෙනවා? sales unit 5,700ක් තියෙනවා. හරිද? variable overhead efficiency variance. එතකොට කොහොමද ගන්න මේක අර දැන් අර කලින් මේව වගේ තමයි ප්‍රයිස් අපි ගත්තා මැටීරියල් යූසේජ් වේරියන්ස් එක sorry ඔව් යූසේජ් වේරියන්ස් එක ගත්තා ඊට පස්සේ ලේබර් වල නම් ලේබර් එෆිෂියන්සි වේරියන්ස් එක ගත්තා ඉතින් මෙතනත් එහෙමයි මෙතන වේරියබල් එකේ එෆිෂියන්සි වේරියන්ස් මෙතනින් දැන් අපි නම් විතරයි වෙනස් වෙන්නේ ඒකට කොහොමද ගන්න මෙතන මෙතන ගන්න ස්ටෑන්ඩඩ් අවස් ගන්න කීයද එකකට පැය කහමාර මේ තියෙන්නේ 1.5 ඊට කීයක් හදලාද 5,700 මේක ගන්න මෙහෙම එතකොට total hours requirement එක පැය 8,550ක් එනවා. හරිද? ඊට පස්සේ අපි ගන්න actual hours ගන්න actual hours work අපි මෙතන දීලා තියෙනවා කීයද? ඔව් 8,600. ඔව් මෙතන අර ඉන්නේ අපි කලින් ගත්ත ගණන්ම තමයි labor වල අපි ගද්දි මෙතන ආපු ගණන්ම තමයි ඉන්නේ මේ 50ක් කියලා අපිට ආයේ මෙතන මෙන්න මෙතන direct labor efficiency variance එක හොයද්දි මේ ආයේ මෙන්න මේ data ටික ඒ සමාන විදියට තමයි මෙතන ඉන්නේ මොකද මේ මේ variable overhead එකේ basis එක වෙන්නේ labor hours නේ. එතකොට එක සමාන දත්ත තමයි මේක. එහෙම තමයි හරිද? ඒක තමයි ඒකේ basis එකකින් තමයි එහෙම ඉන්නේ අපිට. හරි. ඒතර මෙතනත් ආයෙ ඉන්නේ සම. මොකද හරි ඉතල වෙන 50. දෙහිර එකක් කියලා.
හරි. 50ක් වෙන දැන්නේ. මෙතන දාගමු. මොකක්ද ඇඩ්‍රස් නේ? හරි. ඊට පස්සේ මොකද්ද කරන්නේ? ඊට පස්සේ අපි රේට් එක ඇප්ලයි කරනවා. රේට් එක කීයද? දැන් මෙතන අරක ගත සමානයි කියලා මෙතන ඇවිල්ලා ඒකේ තිබ්බ ගාන ඇප්ලයි කරන්න එපා. ලේබල් තිබ්බ කීයද? ලේබල් තිබ්බේ රුපියල් 60 ගාන කියලා. දැන් මොකද වේරියබල් ඕව හැටියට හැම රුපියල් 30ක් වෙනවා. හරිද? ඉතින් ගන්න මෙතනින් total variance එක. හරි. 1500 ඉන්වර්ස්. හරි. ඊට පස්සේ අපි යනවා fixed overhead expenditure variance එකට. fixed overhead expenditure variance. ස්ටෑන්ඩඩ් එක කීයද මේක අපිට ගණන් හදලා ගන්න දෙයක් නැහැ මොකද මේක අර මේක ෆ්ලෙක්ස් වෙන්නේ නැහැ නේ යුනිට් යුනිට් කියලා වෙනම බෙදෙන්නේ නැහැ නේ ඒකින්ද අපිට දීලා තියෙන විතර කෙලින්ම හරිද ස්ටෑන්ඩඩ් කියන්නේ බජට් එක කීයද ලක්ෂ 6යි ඇක්චුවල් එක කීයද ලක්ෂ 9යි නේ වේරියන්ස් එක අපිට දෙනවා 10000ක් මොකද්ද මේ බජට් කරලා තියෙන ලක්ෂ 6කට ඇත්තටම ඉතින් ලක්ෂ 9යි 10000 ෆේවරබල් ෆේවරබල් හරි ඊට පස්සේ මොකද්ද අපිට තියෙන්නේ ඊට පස්සේ තියෙනවා sales margin price variance sales margin price variance price variance අපි කලින් කිව්වා වගේ sales revenue තියෙන්නේ කොහොමද price into Q නේ PQ මේක මොකක්ද මේ sales margin price variance ආයෙ තියෙනවා sales margin volume variance ඉතින් අපි වෙන වෙනම කැල්කියුලේට් කරලා බලනවා මුළු ආදායම කොහොමද වෙනස් වෙන්නේ කියලා price එකේ හින්දා කොච්චරක් වෙනස් වෙනවද quantity එකේ volume එකේ බලපෑම කොච්චරක් වෙනස් වෙනවද කියලා එතකොට දැන් price එක බලමු price එක මොකක්ද ස්ටෑන්ඩඩ් එක price එක ස්ටෑන්ඩඩ් එක අපි කීයද විකුණන්න ඉඳලා තියෙන්නේ හ්ම්. 1200. ඒක එහෙමනම් අපි ඇත්තටම වික කීයද? 5000. මෙන්න මේ රෙවෙන්යු එක අපි හොයලා තියෙනවා. කීයද ඒක? ආ හරි. නමුත් ඇක්චුවල් රෙවෙන්යු කීයද අපි? හැටනම ලක්ෂ 54000යි. හරි 1,17,000 මොකද? ඇඩ්‍රස් නේ. මේ ප්ලෑන් කරපු ගානට වඩා අඩුවෙන් හොයලා තියෙනවා. සෝරි ඇඩ්‍රස්ද? හ්ම්. දැන් ඇඩ්‍රස් දැම්ම හරියද? පුරුදු පුරුදු හදන් ගිහිල්ලා දැන් ඇඩ්‍රස් දැම්ම හරියනවා. නෑ නේද? ඔක මම කියන්නේ ෆෝමියුලා වගේ දැන් පිටියගෙන සෑම දෙයක් පාගෙන. හරිද? දැන් මොකද්ද වෙන්නේ? අපි බජට් කරලා දෙන 6,84,000ක් හම්බෙනවා කියලා. සෝරි 64,40,000ක් හම්බෙනවා කියලා. නමුත් ඇත්තටම 69,54,000ක් හම්බෙලා. එතකොට මොකද්ද මේ ඇඩ්‍රස්ද? නෑ නෑ නෑ. එතකොට මේක ෆේවරබල්. හරි. Let's mark in. Sales margin. Sales margin. Volume variance. පරිමාණද කොච්චර වෙනස් වුණාද?
හරි දැන් ඒතර අපි මුලින්ම කතා කරලා යද්දි මෙතන අපි කලින් කිව්වා මේ මෙතන ස්ටෑන්ඩඩ් කොස්ටිං වලදී පාවිච්චි කරන්නේ හැම වෙලේම එක සාධකයක් විතර වෙනස් වෙන්නේ කියලා. හරි. අර එල්ලුම් නිදි වගේ අනිත් සාධක ස්ථාවර. ඒකත් මෙතනදී ප්‍රින්සිපල් එක ඒක ඇප්ලයි වෙනවා. හරිද? කොහොමද ඒක ගන්නව එතකොට? මුලින්ම අපි හොයාගන්න ඕන ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක. ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක. ස්ටෑන්ඩඩ් රෙවෙනියු කියන්නේ මොකද්ද? ස්ටෑන්ඩඩ් රෙවෙනියු කියන්නේ අපි මේ කොච්චරක් රෙවෙනියු එක බලාපොරොත්තු වෙනවද කියන ඒක මෙතනදී අපි හැම වෙලේම ගන්න ඕනේ. ස්ටෑන්ඩඩ් ඒ කියන්නේ අපිට විතර හොයන්න ඕනේ ක්වොන්ටිටි එකේ වෙනස විතරයිනේ. අන්න ඒකින්ද අනිත් සාධක ටික හැම වෙලෙම ස්ටෑන්ඩඩ් එකේ තියන්න ඕන. හරි. ඒකින්ද ස්ටෑන්ඩඩ් වෙන කොහෙද්දී මෙතනදී අපි පාවිච්චි කරනවා තියාගන්න ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි into ස්ටෑන්ඩඩ් ප්‍රයිස්. හරි. ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක කියලා. 1200යි 1200යි ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි කියලා. හරිද? හරි. එතකොට අපි මෙතනින් යන ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක. හරි. එතකොට අපි දෙනවා ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක. දැන් අපි මෙතනින් දැන් බලමු මේ වොලියුම් එක වෙනස් වෙලා කොච්චරක් අපිට රෙවෙනියු එක ලොස් වෙලා දෙනවද කියලා. ඒතර මොකද මෙතනින් දාන්න ඕනේ අපි? දාමු actual revenue එක. actual revenue එක හොයද්දී ඒත් හොඳට මතක තියාගන්න ඕනේ. දැන් අපි මේක කරන්නේ ප්‍රයිස් එක මේ ස්ථාවර කියලා මෙතන හිතා ගන්න. හරිද? ප්‍රයිස් එක ඒ විදිහටම තියන්න ඕනේ. හරිද? දැන් මෙතන බලන්න වොලියුම් වෙනස් කරලා. ආ 6 ලක්ෂ අපි 74000ක් අපිට ඉන්නවා. එතකොට sorry 6 ලක්ෂ 68 ලක්ෂ 40000ක් එනවා කියලා. හරිද? එතකොට ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක අපි ගත්ත මෙතනදී. මේක අපි actual revenue කියනවට වඩා මෙතන අපි දාගන්න මේ හොඳයි. ස්ටෑන්ඩඩ් ප්‍රයිස් into actual quantity. එතකොට මෙන්න මෙහෙම තමයි ගිහින් තියෙන්නේ. දැන් මුලින් අපි ඉතින් බලාගත්ත අපිට ඒ ස්ටෑන්ඩඩ් එක ගන්න අපි කොච්චරක් හම්බෙන්න ඕනද? දැන් මෙතන අපි කන්සිඩර් කරන්නේ වොලියුම් එක ගැනනේ. ප්‍රයිස් එක ගැන නෙමෙයි. හරිද? ඊගෙන් ඉඳලා ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක එහෙමම ස්ටේබල් තියන්න. හරි? ඊට පස්සේ අපි මේක මෙහෙම ඒ කොලමේ බෙවලා ගන්න වෙන 200 අපි හිමු තියාගත්තා. ඊට පස්සේ ක්වොන්ටිටි එක පැත්තට එද්දි තමයි වෙනස් කරේ. හරිද? ක්වොන්ටිටි එක විතරයි වෙනස් කරන්නේ. ඒකilla රෙවිනියු එක වෙනස් බලන්න. දැන් මොකද? දැන් ඉන්නේ ඇඩ්වර්ස් නේ. බලාපොරොත්තු වෙච්ච රෙවිනියු එකට වඩා ඇත්ත රෙවිනියු එක අඩුයි. ඒකට ඇඩ්වර්ස්. හරි. මේ තියෙන්නේ අපි නිෂ්පාදනය අර විකුණලා අපිට හම්බෙච්ච රෙවිනියු එක කොහොමද අඩු වැඩි වුනේ කියන එක මාජින් එකටයි මාජින් ප්‍රයිස් එකටයි මාජින් වොලියුම් එක කරලා බලුවා. හරිද? ඊට අමතරව අපිට පුළුවන් මේක වෙරිෆයි කරගන්න ඕන නම් මෙහෙම පුළුවන්. ඔය ස්ටෑන්ඩඩ් එක ඔක්කොම පැත්තකින් දාන්නකො. ස්ටෑන්ඩඩ් රෙවිනියු එක කොහේද? ස්ටෑන්ඩඩ් රෙවිනියු එක. මේ බජට් එක අනුව අපිට කීයක් හම්බ වෙන්න ඕනද අපි දන්නේ? 6000ට 1200. හරි. ඇක්චුවල් රෙවිනියු කීයද? එන්න මොකක් කතා නැහැ කෙලින්ම ඇක්චුවල් රෙවිනියු එක මෙතන දාලා තියෙනවා කීයද? 9,54,000. වෙරෙස් එක කීයද? වේරියන්ස් එක 2,46,000. එතකොට ඉතින් මොකද්ද ඇඩ්වර්ස් නේ?
the total sales variance එක තමයි ඔය ගත්තේ. හරිද? ඒකට 2,46,000යි. දැන් ඔයා බලන්න දැන් අපි මේ කරේ 2,46,000 මොකක්ද මේ? අපි මෙතන price quantity කියලා වෙන් කරගෙන යන්නේ කෙලින්ම අපි budget කරපු revenue එක මෙච්චරක් තියෙනවා. අපිට මෙච්චර revenue එක ආවා. ඒ ඩිෆරන්ස් 2,46,000 තියෙනවා කියලා මෙතනින් ගත්තා. දැන් ඔයා බලන්න මේ price variance එකයි volume variance එකයි දෙකම එකතු කරලා බලන්න මොකක්ද දෙන උත්තරේ කියලා. price variance එක අපිට තියෙනවා කීයද? 14ක්. volume variance එක තියෙනවා අපි 960 360ක් නේ. මේක favorable මේක adverse. ඊට පස්සේ මෙතනින් යම් කිසි ගානක් set off වෙලා අපිට දෙනවා 2,47ක් adverse. මොකද්ද මේ ආවේ? අපි මෙතනින් මේ වින් කරලා බලපු දෙක නේද මේ ආවේ. එක මෙතනදී ඔයා මේ අරන් තියෙන්නේ 1,14ක් ඔයාලා margin price variance එක ආවා. ඊට පස්සේ ඒක favorable නේ ආවේ. ඊට පස්සේ margin volume variance එක ආවා. 360ක් ඒක adverse ආවා. ඊට පස්සේ ඔයා මේක කරලා ගත්තාම කොහමද ආවේ? ආ ආයේ 2,46ක් හදුණානේ. බලන්නේ 2,46ට හේතු දෙක තමයි මේ තියෙන්නේ මේ. 1,14ක favorable එකකුයි 360ක adverse එකකුයි. ඉතින් ඔන්න ඔය මුළු impact එක අපි කැලේ දෙක කඩපු එක තමයි කරේ. margin volume variance එකයි margin price variance එකයි අරගෙන හරිද? මම හිතනවා ඒක අපිට තේරෙන්නේ නැති කියලා. එතකොට ඊළඟට තුන්වෙනි එක අන්තිම එක. එතන ඔව් අර ටිකම තමයි හොයන්න තියෙන්නේ නේ. මේකත් අපි හොයමුකෝ. Question number three, Elegant Garments. Elegant Garments Private Limited producing high quality jackets which require two direct materials: fabric material A, lining material B. The company has operated several years and focused on efficient production and cost control. No. Hmm. මං කිව්වේ දෙවෙනි එක පොඩ්ඩක් ඉන්න. මම තියෙන මං කිව්වේ කලින් කිව්වේ මේ දෙවෙනි ගාන මේ හරිද? දැන් එතන හරිද? දකින්න මේ ගාන හරි හරි මේ කියව ගන්න හරිනේ. අර එන්න මේ මැටීරියල් වර්ග දෙක මේක සමාන වෙන්නේ මොකද්ද කියලා බලුවේ. හරි හරි කියවන ගමන් හරි. The company has been operating for several years and focused on efficient production and cost control. The management team is interested in analyzing the variances between the budgeted and actual cost for the month of June 2024. The product required single operation and the standard cost of operation is presented in the following standard cost. හරි. එතකොට මෙතන කියලා දෙන A මීටර 3යිලු B මීටර 1.5ක් වුණලු direct material ඒ ප්‍රාණය වුණලු variable overhead standard contribution margin කලින් ගාන වගේම තමයිනේ. budget එක 5000යිලු actual එක 4500යිලු මේක මං කිව් steps ටික මතක වෙන්නේ මොකද්ද? ඉස්සෙල්ලා මොකද්ද කරන්න ඕනේ? ඉස්සෙල්ලාම මොනවද කියලා දැනගන්න. මේ තියෙන්නේ මොනවද? මේ තියෙන්නේ ස්ටෑන්ඩඩ් කියලා නේ. ස්ටෑන්ඩඩ්. ඊට පස්සේ අපිට දෙන මෙතන බජට්.
ස්ටෑන්ඩඩ් බජට් එකකින් දෙක මේකයි මෙතන මේ තියන්නේ එක අයිටම් එකනේ මේ තියන්නේ ඔක්කොටම හදන්නේ කියලා යන යාලා මං දන්නා මෙතන තියෙන අතන තියෙන්නේ මේ තියෙන කොස්ට් කාඩ් එකනේ මෙතන තියෙන ඇක්චුවල් ඩේටා ටික අපෙන් අහනවා කලින් විදිහටම දැන් නම් ඔයාලට හොඳට පුරුදුද මේ හදලා ඉතින් මේ figures experience ස්ටෑන්ඩඩ් එක අපි ගන්න ඉස්සෙල්ලාම දැන් අර දෙකක් තියෙනවානේ AB කියලා දෙයක් තිබ්බ නේද? ඔව්. වලින් අපි ඊට වලින් ඒකේ ස්ටෑන්ඩඩ් එක කියලා 3 meters sorry මීටර 150 කියලා කියන්නේ මීටර ඔක්කොම කීයක් අරන් තියනවද? මීටර 14,400ක් අරන් තියනනේ. හරි. ඊට පස්සේ ඇක්චුවල් එක කීයද? මේ තියෙන්නේ 20,88,000යි. වේරියන්ස් එක කීයද? favorable. හරි. ඊට පස්සේ බීට හොයමු අපි. බීගේ ස්ටෑන්ඩඩ් කීයද? 100යි නේ. 100. ඉතින් 100 ගානේ මීටර කීයක් කරන්ද? එතන මීටර කීයක් කරන්ද? 14,000 sorry 7,200. හරි. ඇක්චුවල් කීයද? 7,56,000යි. වේරියන්ස් එක කීයද? අපි එක්ස්පෙක්ට් කරා 7.20යි කියලා. එනවා ඇත්තටම කිව්වොත් 7.51. ඒතකොට වේරියන්ස් එක ඇඩ්වර්ස් එකක් ඉන්නේ නේ. හරි. ඉස්සයිඩ් එකක් ඇඩ්වර්ස්. එතකොට අපිට ගත්ත හැකි මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් එක කීයද? 60,000 ෆේවරබල් තියෙනවා.
එතන B එකේ 36000ක ඇඩ්වර්ස් තියෙනවා. ඉතින් ඒතකොට ටෝටල් ඉම්පැක්ට් එක 36000 ෆේවරබල් නේ. ෆේවරබල් මැටීරියල් ප්‍රයිස් වේරියන්ස් එක. හරි. ඊට පස්සේ තියෙනවා ඩිරෙක්ට් මැටීරියල් යූසේජ් වේරියන්ස් එක. ඩිරෙක්ට් මැටීරියල් යූසේජ් වේරියන්ස් එක තියෙනවා අපි. අපි ගන්නවා ස්ටෑන්ඩඩ් එක. ස්ටෑන්ඩඩ් එක කීයද? එක මුලින්ම අපි ගන්න ඒටනේ. එක යුනිට් එකකට ඒ කොච්චරක් ඕනද? ඒ මීටර 3ක් ඕනලු. යුනිට් කීයක් ඇත්තටම හදනවද? 4500. එහෙනම් අපිට ඕන මෙච්චරක් ඕන වෙනවනේ. මීටර 13500ක් ඕන නම් ඇක්චුවල් එක කීයද වෙනවද? 14400යි. වේරියන්ස් එක වේරියන්ස් එක 900ක්. මීටර 900ක් ඇඩ්වස්. මේ මෙහෙම දෙයක් හරියද? නෑනේ. මේක අපි රුපියල් වලපත් කරනවා. ඒතකොට කොහොමද කරන්නේ? මේ 900 යුනිට් එකේ ප්‍රයිසින් වැඩි කරන්නේ. ඒ මොන ප්‍රයිස් එකෙන්ද වැඩි කරන්නේ? බජට් ප්‍රයිසින් ඈ. මතකයි නේද? 150යි. හරි. +, 5000ක් ඇඩ්වස්. හරි. ඒ අපි හොයාගත්තේ මොකේද? බීට නේ. ඒට නේ. හරි. ඊට පස්සේ බීට හොයාගමු. බී එකේ ස්ටෑන්ඩඩ් එක කීයද? ම්ම්, 1.5 නේ. මාකෝන් එකකට 7500 හදලා තියෙනවා. එතකොට ඔයාලා ටෝටල් ඕන එනවා හරිනම් 6750ක් නමුත් ඇත්තටම අරන් තියෙනවා කීයද? ඇත්තටම අපි අරන් තියෙන 7200යි. හරි. එතකොට 450ක් ඔයා ප්ලෑන් කරලා 750කට නමුත් ඔය ඉක්මවල ඔය 7200 කරන් ගිහිල්ලා ඒතකොට 450 කැන්වස් අපි දන්නවා වේරියන්සස් අනිවාර්ය රුපියල් 10 ගන්න ඕනේ ඒතකොට 450 ඊයෙන් වැඩි ගන්න අපි ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකෙන් කීයද 80 නේ මොකද ගන්න මේකෙන් එතකොට 45000 කැඩ්වස් එතකොට ටෝටල් මැටීරියල් යූසේජ් වේරියන්ස් එක කීයක් වෙනවද මැටීරියල් යූසේජ් වේරියන්ස් එක අපිට එනවා දෙක එකතු කරන්න මේ සෙපරේට්ලි හොයාගන්න දෙක එකතු කරන්න හරි 1,80,000 හරිද ඇඩ්වස් මෙව අනිවාර්යෙන් දාන්න නැත්නම් ගන්න වැරදි වේත් හරි වීත් හරි ඩිරෙක්ට් ලේබර් රේට් වේරියන්ස් ගන්න තියෙනවා ඩීඑල් රේට් වේරියන්ස් එතන ඔයාලා කඩපාඩම් ඇති මේක ස්ටෑන්ඩඩ් එක කීයද ඩිරෙක්ට් ලේබර් රේට් එක එක්කෙනෙක්ට කීයද අපි ගන්නෙ එක්කෙනෙක් පැයකට රුපියල් 50යි පැය කීයක් වැඩ කළාද ඇත්තටම ඇක්චුවල් 8,750ක්
ඒතර එක්ස්පෙන්ස් එක කීයද වෙන්න ඕනේ? හරි නම් අපේ බජට් එක අනුව එක්ස්පෙන්ස් බජට් එකට අපි ඇලොකේට් කරපු එක පැයක ගාන අනුව 4,37,500ක් අපිට යන්න ඕන. නමුත් ඇක්චුවල් කීයකින් තියෙන්නේ? 4,20,000 නේ. හරි. එතකොට 17,500 නේ. මොකද්ද මේ ෆේවරබල් නේ? හරි. ඉතින් මම අමාරු දැන්. දෙවියන් එෆිෂියන්සි වේරියන්ස්. ලේබර් එෆිෂියන්සි වේරියන්ස්. එෆිෂියන්සි වේරියන්ස් මොකක්ද මයින්? ඵලදායීතාවයනේ. ඵලදායීතාවය මයින් නේ මතකයි නේද මේ ව්‍යාපාර අධ්‍යයනය කරේ TS වල. මොකක්ද අපි කිව්වේ මේ ඉදමට සාපේක්ෂ නිපම අතර පවතින අනුපාතික සම්බන්ධතාවය කියලා කිව්වේ. ඉතින් ඒක තමයි මෙතනත් බලන්නේ. ඩික්ලේබ් එෆිෂියන්සි කොච්චරක් අපි අරන්ද කියලා. හරිද? එතකොට අපි ඒක හදන්න ස්ටෑන්ඩඩ් එක කොහොමද තියෙන්නේ? ස්ටෑන්ඩඩ් එක එකට කීයක් තියෙන්නේ? ලේබර්ස් කීයක් ඕන කියලා කියනවා. අපේ දෙයක් ඕනද? ඉතින් ඒ දෙයක් ඕනද? ඔකට ඇත්තටම අපි කීයක් හදලා තියෙනවද? 4,500 හදලා තියෙනවා. ඊපස්සේ ඒක මල්ටිප්ලයි කරන්න. හරි ඊට පස්සේ මේ මොනවද පැය නෑ. අවස්. හරි නෑ අපිට උත්තර පැය ගණක් යන්න ඕනලු. ඇත්තට පැය කීයකින් දිනවද? ඇක්චුවල් ඇක්චුවල් අපි ස්පින් කරලා දෙනවා පැය 4,750ක්. 750ක් ස්පින් කරලා දිනනවා. වේරියන්ස් එක කීයද? පැය 50ක් ෆේවරබල් නේ. සෝරි මම නෙවෙයිනේ 250 නේ. පැය 250ක් ෆේවරබල් නේ. right. එතකොට මොකද කරන්නේ? මේක මෙහෙම තිබ්බයිද? බෑනේ. මේක අපි මොනිටර් ටර්ම් එකට හරව ගන්න. එතකොට කීයද? ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක පැයක. පැයක ස්ටෑන්ඩඩ් රේට් එක 50 නේ. ඊපස්සේ අපි ඔය ගන්න මෙතන වේරියන්ස් එක. 12,500ක් මොනවද මේ? ෆේවරබල්. very ඊට පස්සේ අපි එකට variable overhead expenditure variance එකට VOH expenditure variance පොඩි විදිහට ගන්නවා විදිහ ස්ටෑන්ඩඩ් එක පැයකට කීයද? ඉතින් variable overhead 2 hours at 25 per direct labor hour පැයකට 25යිලු. හරි ඒක ප්‍රොඩක්ට් එකකට මෙතන මේ තියෙන්නේ variable කියන එක පැයෙන් පැය නෙමෙයි මෙතන පැයකට 25 කියලා දීලා තිබ්බද මේ දීලා තියෙන මොකද්ද මේ? එක ප්‍රොඩක්ට් එකකට 25යි ඈ. සෝරි එක ප්‍රොඩක්ට් එකකට 50යිනේ. හරිද? ප්‍රොඩක්ට් එකෙන් ප්‍රොඩක්ට් එකට මේක වෙනස් වෙනවා. ඒක තමයි වේරියබල් කියන්නේ ඒකනේ අපි. එතකොට එකකට පැය දෙකක් යනවලු. හරිද? හරි. එකකට පැය දෙකක් යනවා. මම කියන මේ පැහැදිලිනේ. එක ප්‍රොඩක්ට් එකක් හදන්න මෙතන බලන්න වේරියබල් එකේ full hours at 25 per direct labor hour. යන direct labor hours පැය දෙකකට
එකට 25 ගාන කියලා කියවන කියලා තමයි මේ කියන්නේ. හරිද? එතකොට ස්ටෑන්ඩඩ් එක. හරිද? ඒතර ස්ටෑන්ඩඩ් එක කොහොමද තියෙන්න ඕනේ? 2750ක් ගන්න මෙතන කොහොමද ගන්න එක? 2750 ගන්න එක. එතකොට මෙහෙමයි කරන්න ඕනේ. හරිද? 2750 කියලා අපි කියන්නේ මෙතන අපි ඇත්තටම ඩිරෙක්ට් ලේබර්ස් වලින් කොච්චරක් ඉඳන් කරලාද? මොකද මේ වේරියබල් ඕවර්හෙඩ් එක්ස්පෙන්ඩිචර් වේරියන්ස් ටික අපි ගන්නන්නේ මේකේ බේසිස් එක වෙන ඩිරෙක්ට් ලේබර් අවර්ස් නේ. වේරියබල් ඕවර්හෙඩ් එක කැල්කියුලේට් වෙන්නේ ඩිරෙක්ට් ලේබර් අවර්ස් මත. හරිනේ අපි ඔක දැන් අර ඇබ්සොප්ෂන් කොස්ටිං වලදී උනත් අපි කතා කරලා තියෙනවා. එතකොට අර 1750 වැඩි කරන්න ඕනේ. එනේ පැයක වටිනාකම. කීයද පැයක වටිනාකම? 25 නේ. හරි 218750යි. ඇක්චුවල් ඇක්චුවල් වේරියබල් ඕවර්හෙඩ් එක කීයද? 1,75,000 කියලා කියනනේ. හරි. 43750 මොකක්ද මේ? ෆේවරබල් ද ඇඩ්වර්ස්ද? ෆේවර ෆේවරබල්. ඊට පස්සේ අපි කතා කරනවා variable overhead efficiency variance. ඊට පස්සේ VOH efficiency variance. efficiency එක අපි කතා කරන්නේ මෙයාලා ගත්ත අවස් ගන්න. හරිද? ස්ටෑන්ඩඩ් එක. එතකොට පැය කීයක් වුණා කියලා කිව්වා? පැය දෙකයි නේද? ඔව් 2 hours නේ. ඔන්න ඇත්තටම පැය කීයක් වුණා වෙලා තියෙනවද අපිට? ස්ටෑන්ඩඩ් එක අනුව. පැය 9,000ක්. ෆැක්චුවල් අපි කීයද ස්පෙන්ඩ් කරලා තියෙන්නේ? 8,750යි. වේරියන්ස් එක අපි දෙනවා 250න්නේ. හරි ඊට පස්සේ ස්ටෑන්ඩඩ් රේට් එක අපි ඇප්ලයි කරලා මෙතෙන්ද. ස්ටෑන්ඩඩ් රේට් එක කීයද? දැන් පුළුවන් නම් කියලා ඩිරෙක්ට් ලේබර් රේට් එක දාන්නේ. බේසිස් එකේ කුණාට ඒක දාන්න යන්න එපා. හරිද? වේරියබල් ඕවර්හෙඩ් එක ගන්න වෙනම දීලා තියෙනවා. 25ම දාන්න ඕනේ ඈ. අපි ඩිරෙක්ට් ලේබර් ගාන පැය ගාන කන්සිඩර් කරා කියලා නෙවෙයි එහෙම දාන්න යන්න එපා. හරිද? ඔය 50 කියලා නම් දාන්න එපා. හරි? ඒක නෙමෙයි දාන්න ඕනේ 25 කියලා දාන්න. ආයදා 350ක් සේවරබල්. ඊට පස්සේ මොකද කරන්න තියෙන්නේ? සේල්ස් මාර්ජින් ප්‍රයිස් වේරියන්ස් එක ගන්න. ප්‍රයිස් මාර්ජින් ප්‍රයිස් වේරියන්ස් මොකද ගන්නෙ? ස්ටෑන්ඩඩ් එක ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක කීයද?
1250යි. ඇත්තටම කීයක් සෙල් කරලා තියෙනවද මෙයාලා? 4500 නේ. වැඩි. හරි. ඇක්චුවල් කීයද එතකොට? ඇක්චුවල් සේල්ස් රෙවෙනියු එක 57,37,500 නේ. නේ? නේද මොකද? මෙතන මේක අඩු කරන්න. ඒකට දැන් මේ අපි බලාපොරොත්තු වෙච්ච ගානට වඩා වැඩි වෙලා තියෙනවා නේද මේක. ඒකට මේක මේ අර ෆෝමියුලා දානවා කියන ෆෝමියුලාට පටලවා ගන්න එපා. හරිද? මයිනස් එක නෙමෙයි නෙගටිව් මිඩලා තියෙන්නේ. එතකොට මේක පොසිටිව් ඉෆෙක්ට් එකක්. හරිද? එතකොට මේක ෆේවරබල්. දැන් ෆෝමියුලා මත තියන් ගියා නම් ෆෝමියුලා එකේ මොකක් හරි පැත්ත මාරුණා සයින් එක මාරුණා මේක වර්ධිලා. හරිද? මේක මේ එක්ස්පෙන්ස් පැත්ත නෙමෙයි මේක රෙවෙනියු පැත්ත. හරිද? එතකොට රෙවෙනියු එක වැඩි වෙන තරමට හොඳයි නේ. ඒ හින්දා මේක ෆේවරබල් කියලා ගන්න. හරි? වැරදෙන්නේ. ඊට පස්සේ සේල්ස් මාජින් වොලියුම් වේරියන්ස් එක ගන්න තියෙනවා. මේකදී අපි ස්ටෑන්ඩඩ් එක ගන්නවා නේ. මෙතනදී ඔයාලට මතකයිනේ මම කිව්වා මෙතන අපි එකපාරක් කන්සිඩර් කරන්න ඕන ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි ඉන්ටු ස්ටෑන්ඩඩ් ප්‍රයිස්. හරි. ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක ගන්න මෙතන කීයද කියලා. දැන් 250 නේ. ඔව්. ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි එක 5000. හරි. දැන් ඇක්චුවල් තත්ත්වය දැන් අපි. ඒතර අපි කිව්වා මේ ප්‍රයිස් එක මෙහෙම අපි ස්ටේබල් තියනවා. ඒක එහෙමමයි. මෙසෙන් මොකද ක්වොන්ටිටි එක විතරයි නේ. ක්වොන්ටිටි එක කීයද අපි? 4500. හායලක්ස් 25000 මොකද්ද මේ? ඇඩ්වර්ස්. මොකද අපි එක්ස්පෙක්ට් කරා 62,50,000ක්. එතකොට 1250 වැඩි කරන 5000න් අපි ගත්තේ. හරි. එතකොට අපි ගත්තා 62,50,000ක්. හරි. ඊට පස්සේ ඇක්චුවල් එක අපි ගත්තා 1250 අපේ වොලියුම් ප්‍රයිස් එක එහෙමම තියලා වොලියුම් එක විතරක් වෙනස් කරලා ගත්තා 56,25. ඊට පස්සේ දෙකේ වෙනස ගත්තා 6,25,000 ඇඩ්වර්ස් නේ. එතකොට එන්නේ ඊට පස්සේ අපිට ඕන මෙතන අර වෙරිෆයි කරලා බලන්න පුළුවන් කොහොමද කරන්නේ? ස්ටෑන්ඩඩ් ස්ටෑන්ඩඩ් රෙවෙනියු එක සමාන කියලා 5000 වැඩි කිරීම 1250 නේ. ඔව්. එන්නේ වැඩි කරනවා 1250. මේ කියන්නේ දෙකම ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එක ස්ටෑන්ඩඩ් ක්වොන්ටිටි එක. හරිද? වැඩි කරන්න ඔයා 1250. හරි. ඇක්චුවල් රෙවෙනියු එකට කියන්නේ ඇක්චුවල් රෙවෙනියු එක. එතකොට කීයද? මෙතන දීලා තියෙන්නේ 50 57 ළඟ 30. ඕකේ. ඇක්චුවල් 57,30,000
5,12,500 මොනවද මේ? ඇඩ්වර්ස්ද ෆේවරබල්ද? අපේ ඉන්කම් එක අපි හිතුවටත් වඩා අපේ අඩු වෙලානේ. ඇඩ්වර්ස්. හරි 5,12,500කින් මේක ඉන්කම් එක බහැලා තියෙනවා. හරිද? මෙන්න මේ බහින්න හේතුව තමයි මෙතනින් අපි හොයන්නේ. හරිද? මොනවද වෙලා තියෙන්නේ? අපි ප්‍රයිස් එක එකේ ඉම්පැක්ට් එකකින්ද වෙලා තියෙන්නේ නැත්නම් ක්වන්ටිටි එකේ ඉම්පැක්ට් එකකින්ද? ඉතින් ඒක තමයි මෙතන අපි උඩ මාජින් ප්‍රයිස් එකයි මාජින් ක්වන්ටිටි වේරියන්ස් එක අපි අරන් තියෙනවා. එතකොට ඔයා දැන් බැලුවොත් මෙතන මේ දෙක එකතු කරලා පොඩ්ඩක් බලන්න. 1,12,500 ෆේවරබල් එකට ඔයා එකතු කරලා බලන්න. 5,25,000 ඇඩ්වස්. ඒකට දැක්කද? ඒතර 5,12,500ක් එනවා මේ දෙකේ ටෝටල් ඉම්පැක්ට් එක. ඔන්න ඕකෙන් තමයි මෙන්න මේ ඔන්න ඔය එන එකතුවෙන් තමයි කියවෙන්නේ. මෙන්න මේ රෙවෙනියු එක මෙච්චරක් බැස්සා කියලා අපි මෙතන හදද්දී ආවේ. හරිද? ඔන්න රෙවෙනියු එක බහින්න හේතුව තමයි මේ විදිහට අපි හොයලා තියෙන්නේ. දැක්කද? ওই දෙකේ ඉම්පැක්ට් එක හැද එකතු වුණාම ටෝටල් රෙවෙනියු එක වෙනස් වෙනවා. ඊට පස්සේ යනවා අපේ දෙවෙනි කෑල්ල. Based on the variances calculated, what insights can be drawn about the company's cost control and sales performance for the period? අපෙන් අහන මේ variance අනුව මොනවද මේ cost එක සම්බන්ධ අපිට කියන්න පුළුවන් සහ sales පැත්ත ගැන මොනවද කියන්න පුළුවන්. අපි මුලින් යම් බලන්න පොඩ්ඩක් cost පැත්තට. හ්ම්. දැන් price variance එකෙන් ගත්තොත් මොකද වෙලා තියෙන්නේ? හ්ම්. 36 තා favorable. ඉතින් හොඳයි නේද? මේ ඒතකොට අපිට කියන්න පුළුවන් the purchasing manager is doing negotiations with the suppliers and getting the raw materials at the cheaper price. දැන් අපිට කියන්න පුළුවන් මේකෙන් මේ 36 favorable කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අපි raw material පුළුවන් තරම් අපි අඩුවෙන් ගන්නවා කියන එකනේ. නැත්නම් අපි බජට් කරපු ගානට වඩා අපි අඩුවෙන් ඉඳලා කියන දෙයක් නැහැ. අන්න ඒක තමයි එතනින් කියන්න පුළුවන්. ඊට පස්සේ අපි ගියොත් direct material usage එකට. direct material usage එක මොකද වෙලා තියෙන්නේ? 1,80,000ක් adverse. ඒ මොකද? ඕකෙන් කියවෙන්නේ අපි බජට් කරපු ප්‍රමාණය හදලා නැහැ කියන එකනේ. ඒ කියන්නේ expected output එක අපිට ඇවිල්ලා නැහැ. 1,80,000ක් අපි ඇඩ්වස්. එතකොට මොකක්ද අපිට කියන්න පුළුවන්? මොකක්ද අපිට කියන්න පුළුවන්? දුන්නේ පොඩ්ඩක් මම ෂීට් එක. එතකොට අපිට මෙන්න මේ ඊටසු ඇඩ්වර්ස් වේරියන්ස් එක ගැන කියන්න පුළුවන් මොනවද? අපිට කියන්න පුළුවන් අපි අපේ මැනුෆැක්චරින් පැත්තේ මොනවද දෝෂ තිබිලා තියෙනවා. මැනුෆැක්චරින් පැත්තේ හරියට සාදලා දෙන්න පුළුවන්. රෝ මැටීරියල්ස් ටික හරියට පාවිච්චි කරලා නැති වෙන්න පුළුවන්. මේක නාස්ති කරලා වෙන්න පුළුවන්. හරි. හරියට එක්ස්පෙක්ටඩ් අවුට්පුට් එක ගන්න නැති වෙන්න පුළුවන්. ඒතකොට ඒක තව මේකේ මේ රෝ මැටීරියල්ස් ක්වොලිටි නැති වෙන්න පුළුවන්. එහෙම කියන්න පුළුවන්. අපි අරන් තියෙන අපි ගණන් අඩුවට ගත්තට හරියද? දැන් මෙතන බලන්න මෙතන මේ ෆේවරබල් වේරියන්ස් එක පෙන්නනවා හරියද? මෙන්න මේ ෆේවරබල් වේරියන්ස් එක අපි ගණන් අඩුවෙන් ගත්ත හින්දානේ. ඊට අපිට කිව්වේ හැකි ඉතින් ගණන් අඩුවෙන් ගත්තට ඒකේ ක්වොලිටි එකක් නැහැ කියලා කිව්වේ කියන අපිට මේ අපි හිතන් ඉන්න අවුට්පුට් එක අපිට ඇවිල්ලා නැහැ. වැඩිපුර ගිහිල්ලා ඊට පස්සේ වැඩිපුර නාස්ති වෙලා ඊට පස්සේ මොකක් හරි නිෂ්පාදන ක්‍රමයක් එක්ක මොකක් හරි අවුලක් කියලා ටෙක්නොලොජි එකත් එක්ක එහෙම කියන්නත් පුළුවන් හරියද? හොඳටම මේක කියන්න පුළුවන් මෙතන අර ප්‍රයිස් එක ඔයා අරන් තියෙන අඩුවෙන් වුණාට අපේ අවුට්පුට් එක ඇත්තට ගිහින් තියෙන්නේ ඇඩ්වර්ස් පැත්තට. ඒ කියන්නේ
ඔය චීප් කියලා අපිට කියන්න පුළුවන්. කියන්නේ කිසි ක්වොලිටි එකක් නැහැ කියලා කියන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඊට ලේබර් රේට් වේරියන්ස් එක ඒ පැත්ත හොඳයි නේ. කියන්නේ ලේබර්ට අපි බජට් කරාට වඩා ඒක හොඳයි නේ. ඉතින් ලේබර් රේට් වෙනස ෆේවරබල්, ඉෆිෂියන්සි වේරියන්ස් එක ෆේවරබල් නේ. ඉතින් අපිට කිව්වේ යකින් මෙන්න මේ ඉතින් ලේබර්ස් පැත්තෙන් ලේබර්ස් ලගේ අපි එක්ස්පෙක්ට් කරපු ගානට වඩා අපි අඩුවෙන් තමයි ගෙවලා තියෙන්නේ. හරිද? අඩුවෙන් මොකද ගෙවලා. හරිද? ඊට පස්සේ එතන ෆේවරබල් ආවේ. ඒකගෙන මෙතන ස්ටෑන්ඩඩ් එක අපි ෂුවර් 10500 ෆේවරබල්. එතන අපි හරිනේ. මෙතන මොකද්ද මේ ස්ටෑන්ඩඩ් 9000ක් යන්න ඕන. ඔව්. එතනම එකද 4750යි. ඒක 250 මේක ඇඩ්වර්ස් නේ. ඇඩ්වර්ස් එන්නේ. මොකද වෙලා තියෙන්නේ? අපි අර දැන් මෙතන බලන්න තුන ෆේවරබල් ඇඩ්වර්ස් රේට් එකක් ඉන්නවට වදින ඔපිනියන් එක වැරදෙනානේ. එතකොට 10,500ක අපි ප්‍රයිස් එක අපි අර ගෙන රේට් එක පිටින් අපි අඩුවෙන් කරලා තියෙන්නේ. ඒ වුණාට එයාලා වැඩ කරලා තියෙන අඩුවෙන් නේ. එන්න මේකට හේතු හොයන්න ඕනේ. අයි අඩුවෙන් වැඩ කරේ කියලා. අයි 250 මෙයාලා අඩුවෙන් වැඩ කරලා තියෙන්නේ නේ. දැක්කද? 250ක් අපි අඩුවෙන් වැඩ කරලා තියෙනවා. ඒකට ලක්ෂ මැනේජර්ට අපි ඇඩ්වයිස් කරන්න ඕන මේකට හේතු ගන්න කියලා. මොකද මෙයා ස්ට්‍රයික් කරාද නැත්නම් වෙන මොකක් හරි ප්‍රශ්නයක්ද නැත්නම් ඩිමෝටිවේට් වෙලාද? අන්න ඒ වගේ දේවල් තියෙන්න පුළුවන්. හරිද? ඒතර මේ variable overhead expenditure variance එක ඊට පස්සේ නා variable overhead expenditure variance එකට ස්ටෑන්ඩඩ් එකකින් 8650ක් 25ක් මා රේට් එක තියෙන්නේ. ඇක්චුවල් එක 75. එතකොට අපිට කියන්න පුළුවන් මෙයාලගේ variable overhead එක control කරන්න තියෙනවා කියලා. මොනවද variable overhead එකයි තියෙන්නේ? ඔය materials labels වගේ දේවල්. එතකොට යාලා variable overhead එක control කරන කලින් අපි එකත් බැලුවනේ මේ price variance එක material වල. ඒකත් අපේ favorable තියෙන්නේ හරියට නේ. ඒකත් favorable තියෙන්නේ. favorable තියෙන්නේ. ඊට labels ගත්තොත් එයාලගේ rate එක favorable තියෙන්නේ නේ. හ්ම්. ඔන්න ඔය වගේ දේවල් එකතු කරලා තමයි මෙන්න මේ variable overhead rate එක expenditure variance එක positive වෙලා තියෙන කියලා අපිට කිව්ව හැකියි. ඒ කියන්නේ අපි හොඳට අපේ variable production factors ටික හොඳට manage කරලා තියලා කියලා පොඩ්ඩක් අපිට highlight කරලා පෙන්වන්න හැකියි. ඊට පස්සේ variable overhead efficiency variance. එතකොට efficiency variance එක මොකද වෙලා තියෙන්නේ? මෙයාලා ඇත්තට වැඩ කරලා තියෙන පැය 7ක් ඊට පස්සේ efficiency variance එකට අපි ගියොත් හරියද? එතනද අපිට මොකක්ද කරන්න පුළුවන් නිගමන? එතනද අපිට කර හැකි price පොඩි අවුලක් තියෙනවා වගේ මේ direct debit efficiency variance එක අපි ගත් විදිහ පොඩ්ඩක් ආයි ගණන් ටික බලලා ඉන්න. ඒක efficiency variance එකනේ. ඇත්තටම මෙයාලා වැඩ කරලා තියෙන පැය කීයද? 8750ක් නේ. හරි. ස්ටෑන්ඩඩ් කීයද? ස්ටෑන්ඩඩ් නම් මෙයාලා පැය 9000ක් වැඩ කරන්න ඕන. හරිද? මෙතන මේ පොඩි ඩවුට් එකක් තියෙනවා. අපි මේ ගත්තේ වැරදියට නේද? ස්ටෑන්ඩඩ් හරියට 9000ක් යන්න ඕන පැය. හරිද? ඒක මෙතන බලන්න efficiency එකනේ. efficiency එක බලද්දි වැරදුනා. ඇඩ්‍රස් නේම එක favorable. ඒ කියන්නේ මොකද්ද? මේ meaning එක පැය 9000ක් යන වැඩේ
8,000 පනගින් ඉවර කරගෙන ඉන්නේ. හරිද? එතන මේක ෆේවර් කළා. සෝරිය. අපි කලින් මුලින්ම අරන් තිබ්බේ කරනේ. මොනවා නේද මේ. ඊටට මෙතන ඇඩ්‍රස් නේ ෆේවර් කරලා. හරි. එතකොට දැන් අපි අර efficiency variance එක පොසිටිව් දෙකම පොසිටිව් නේ. හරි. එතකොට මේක දැන් අපි අර ඔපීනියන් එක දෙද්දි පොඩ්ඩක් වෙනස් වෙනා නේද? අපි අර තුනනේ අතරේ. ඒක යමානේ. එතකොට මේ අපි කියන්න ඕන හරිද? එම්ප්ලොයිස්ලා ටික හොඳට කාර්යක්ෂමව වැඩ කරනවා කියලා. හරි දැක්කනේ. මෙතනින් ඔයා පටල ගත්තොත් අර දෙන ඔපිනියන් එක අර දෙනවා. හරිද? ඒතරා කියන්නේ එම්ප්ලොයිස් තාම කාර්යක්ෂම වැඩ කරන යාර මොටිවේෂන් එකක් තියෙන. එතකොට තව අ, හොඳට එයාලගේ අර ෆුල් ප්‍රැක්ටිසස් ටික කරන් යනවා කියලා අන්න ඒ වගේ දේවල් ටික කිව්වා හැකියි. හරිද? එතකොට මේක ෆේවර් එක. හරි එක්ස්ට්‍රීම්ලි සෝරි ඒක වැරදුනා. වේරියබල් වහමට එක්ස්පෙන්ඩිචර් වේරියන්ස් එක මොකක්ද කියන්නේ? ඒක අපි ටෙස්ට් තුන් දාස්සේ බලන ෆේවරබල් එෆිෂියන්සි වේරියන්ස් එක මේකට පුතා කරන්නේ. ඒක යාලා හොඳට කරගෙන යනවා කියලා අපි කිව්වා. සේල්ස් මාර්ජින් ප්‍රයිස් වේරියන්ස් වෙනවා. මොකද තියෙන්නේ? සේල්ස් මාර්ජින් ප්‍රයිස් වේරියන්ස් එක. ඒක නමන ප්‍රයිස් දැක ගන්නම කිව්ව හැකි නේද? මුලින්ම යාලා විකුණලා දාගත්තා තියෙන රුපියල් 10 කියලා. 250ටනේ. ඇත්තටම යාලා විකුණලා තියෙන කියලා. 1275ට නේ. හරි ඊට පස්සේ සෙලින් පැත්ත හොඳයි. ඊට පස්සේ මාකටිං ටීම් එක හොඳට මේ ටික කාටද බයස්ලාට පිච් කරනවා. අන්න ඒ වගේ දේවල් අපිට කිව්වේ හැකිනේ. මොකද මේ මෙයාලට පුළුවන් දෙන ප්‍රයිස් එක අප් කරගන්න. ඕක තමයි මෙතනින් කියවෙන්නේ. හරිද? ඊට පස්සේ සේල්ස් වොලියුම් එකට ගියාම මොකද වෙලා තියෙන්නේ? 5500 බහැලා. මොකද ඒ ඇඩ්‍රස් එක උතන වෙලා තියෙන්නේ මේ. ඒ සේල්ස් වොලියුම් බැස්සේ. සේල්ස් වොලියුම් බැස්සේ. ඒකට මෙතන මොකක් හරි අවුලක් තියෙනවා කියලා අපිට හයිලයිට් කරන්න පුළුවන්. හරිද මොන වගේ දේවල්ද? එතකොට එයිමිනේ අපි වොලියුම් එක දැන් අපිට බලන්න පුළුවන් අපි 4500කට බජට් කරලා තියෙනවා. ඒ 500ක්ම මෙතනින් නැතුව ගියේ කියලා නේ. එතකොට අපි ගලුවොත් 5000න් 5500ක් කියන්නේ 110 නේද? එතකොට මේ 110 ඒ 110ම බජට් කරපු ගානේ නැතුව යන්නේ. මොකද්ද අපි බජට් කරපු යවුලක් තියෙනවද නැත්තම් දැන් අපි ඉස්සරහට ප්‍රොජෙක්ට් කරන ප්ලේට් කරන නැත්තම් ටාගට් කරන රෙවෙනියු එකේ අවුලක් තියෙනවද නැත්නම් මාකට් එකේ කට්ටිය හරියට ඒ ප්‍රොඩක්ට් එක ගන්නෙ නැද්ද? එතකොට වෙන මොකක් හරි අලුතෙන් මොකක් හරි නිෂ්පාදන මාකට් එකට ඇවිල්ලා තියෙනවද? අන්න ඒ වගේ දේවල් පැත්ත ගැන පොඩ්ඩක් කියුව හැකි නේද? මේ හයිලයිට් කරලා පෙන්වන්න හැකි. මොකද මේ ඇයි මේ සේල්ස් වොලියුම් එක අඩු වුනේ? ඒකට හේතු ටිකක් වෙල සේල්ස් මැනේජර් එකෙන් අහලා එයාලා ජස්ටිෆිකේෂන් අපිට ගන්න වෙනවා. ඉතින් ඔන්න ඔය ටික අපි හයිලයිට් කරන්න ඕනේ. මේ පර්ෆෝමන්ස් පැත්ත ගැන අහුවාම. ඉතින් ඕක තමයි ඇත්තට මේ ඇනලිසිස් පාර්ට් එක කියලා අපි කරන්නේ ඔන්න ඕක තමයි. හරිද? මෙන්න මේ වේරියන්සස් ටික ආවම ඒකට මොකද්ද හේතුව? හරිද? බජටරි මේ කියන්නේ බජටරි කන්ට්‍රෝල් කියන්නේ බජට් එක බජට් කරපු ගානද ඇත්ත ඩේටාත් එක්ක මැච් වෙනවද? කොච්චරක් දුරට මේක ඩීවියේට් වෙනවද? ඉතින් ඔන්න ඕක ඒ වේරියන්ස් එක හඳුනගෙන ඒක නිවැරදි කරන්න අපි කියන මොනවද? කරෙක්ටිව් ඇක්ෂන්ස් ගන්න ඕන. හරි? මෙන්න මොනවද කරෙක්ටිව් ඇක්ෂන්? මොනවද කරෙක්ටිව් ඇක්ෂන් කියන්නේ? ප්‍රොඩක්ෂන් එකේ පැත්ත නම් මේකේ ප්‍රොඩක්ෂන් මැනේජර් ඉන්ක්වයර් කරලා එතකොට මොනවද හේතු මේක ස්පොයිලේජ් තියනවද නැත්නම් අමතර වේස්ටේජස් තියනවද නැත්නම් මේකේ ප්‍රොඩක්ෂන් රෝ මැටීරියල් ක්වොලිටි නැද්ද ඒවා ගොඩක් චීප්ද ඒක කිසිම ඵලදායීතාවය අඩු වුණාද කලින් වලට සාපේක්ෂව ඒ බජට් කරද්දී අපි හිතුවේ වෙන බෙන්ච්මාර්ක් එකක්ද ඒක ඊට වඩා ප්‍රොඩක්ටිවිටි එකක් තියෙනවද ඒ දැන් ප්‍රොඩක්ටිවිටි එක අඩු අන්න ඔය වගේ දේවල් අපිට කරෙක්ටිව් ඇක්ෂන් යටතේ ගත්ත හැකියි දැන් සේල්ස් පැත්තෙන් ගත්තොත් අපි සේල්ස් වලට අපිට කිව්ව හැකියි මොකද මේ මාකට් එකේ වෙලා තියෙන්නේ? දැන් මාකට් එක ගිය පාරට මේ පාර වෙනස් වෙලාද? මේ කතා කරන්නේ ස්ටෑන්ඩඩ් හැදුවේ අපි ගිය අවුරුද්දේ. දැන් මේ අවුරුදු ප්‍රයිස් එකක් දෙක වෙනස් වෙලාද? කොහොමද මේ අපේ රයිවල් කම්පැනිස් ඒ කියන්නේ කම්පිටිටර්ස්ලා එයාලගේ ප්‍රයිස් එක කොහොමද තීරණය වෙලා තියෙන්නේ? ඒතකොට එයාලා සාමාන්‍යයෙන් කොච්චර මාකට් එකට එයාලා සප්ලයි කරනවද? දැන් අපේ ක්වොන්ටිටි එක එයාලට තරම් කරන්න බැරි අය. යන්නේ මේ වගේ දේවල් ටිකක් අපි මෙතන හයිලයිට් කරලා ගන්නවා. හරිද? ඒක තමයි කරෙක්ටිව් ඇක්ෂන් කියන්නේ. හරිද? එතකොට ඔන්න ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ. එතකොට මම හිතනවා මේ පාඩම අන්තිමටම ෆෝමියුලා ඕනද?
මම හිතනවා ෆෝමියුලා 6 ඔහොම හෙලෙන්නේ නැති වෙයි කියලා. හරිද? ෆෝමියුලා ඔයාට ඕන නේද නැහැ? අර ෆෝමියුලා ඕන ගන්න නැහැ. මේක කොලොජ් එක වල විදියා ගත්තා නම්. ෆෝමියුලා ඕන වෙන්නේ නැහැ. ඉතින් මොනවද ඉතින් කතා කරන්නේ අද? අපි ප්‍රශ්න ටිකක් දැන් ඉවරයිනේ. එහෙනම් හැමෝටම good luck. එහෙනම් මේක ඉතින් ඉවර කරමු.